හදිස්සියේම ලෝ බජට් ඩෙසර්ට් එකක්. මං හිතන්නේ මේ 250යි ඔක්කොටම ගියේ. මේක රුපියල් 150යි මේක 100යි. එතකොට වැඩේ වෙන්නේ මෙහෙමයි. බලමු මේක කොහොමද කියලා වැඩේ සෙට් වෙන්නේ. යෝගට් එකක් කඩාගෙන රයිට්. මේ අර ස්වභාවික හින්දා දිරන්න ඕන හින්දා හැන්ද විතරක් ඇවිල්ලා තියෙනවා මේ මෙහෙම. ඉතින් මේක දාගන්න. මෙහෙම දාගෙන මේ කන විදියද කියලා අරන් මනම් නම් කැත කතා කමෙන්ට් කැත කමෙන්ට් දාන්න එපා. කන විදිය තමයි. මීට වඩා පිළිවෙලකට අත්වැසුම් දාගෙන එහෙම කන්න ඕනේ නෑනේ. රයිට්. හරි. ඔක්කොම ටික දාගත්තා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ගොඩක් කලවම් කරගන්න යන්න එපා, වැඩේ චොරයි. මෙහෙම දාගත්තා. පොඩ්ඩක් ඉන්න බලන්න ටේස්ට් එක. වත් කනවා? දැන් නම් මට මේක ඉතින් කන්න ඕනේ. මම මේකට දෙනවා 10න් 8ක්.